ආ සර්, සර් පෙරේත ආපු වෙලාවේ සර් කැප් එක දාලා කියලා තිබුණා. මගේ තුමා පෙරේත කාත් එක්ක දාලා? නෑ, පෙරේත කාත් එක්කවත් දාන්නේ නෑ. මූ මේ පටලන් ඉන්නේ නේ. නෑ, ඇයි අර බලලස් තියෙන සුදු ගෙඩි මිස් රතු පාට ගවුමක් ඉඳන් ආවේ? ආ. මං තෝ මරනවා. තාපසයක බොරු තර්ජන වලට මං ආපහු බය වෙන්නේ නෑ සුරීශ්වර. මට ඒ ලෝකේ විනාඩියකට එළියට යන්න බෑ. මං මේ වෙලාවට එලාම් එක තියලා වයිෆ්ට කෝල් එකක් ගන්නවා. මල්ලි. මිස්ගේ තාත්තත් මාර වෙලාවට තමයි කෝල් කරන්නේ. හලෝ තාත්ති. ආ මැනිකේ, මොකද කරන්නේ? මොනාද ඉතින් වෙනද කරන වැඩම තමයි. ඔයා කෑවද? ආ ඔව් ඔව්, මේ දැන් කෑවා විතරයි. මේ අද මේ අල බැදුමට ලුණු ටිකක් වැඩි වෙලා වගේ. කොටු පනින්න කැමති කට්ටිය, කොටු පනන්න නැති කට්ටිය, පනින්න ආස කට්ටිය, පනිනවා බලන්න කට්ටිය ඔක්කොම එන්න. අපිත් එක්ක කොටුවක් පනිමු. කොටු. අසංක සායක්කාර නාට්‍ය නිර්මාණයක්.